කොහොමද ළමයි? Good morning. ඔන්න අදත් මං ඉතින් සුපුරුදු විදිහට පාඩම් කරනවා. එහෙම මිනිස්සු නම් හොඳ නම් දැන් හොඳටම වැඩි. අමාරු කටහඬත් වෙනස් වෙලා. මං කිව්වනේ මට එක්සෑම් එකක් තියෙනවා. ඒක නිසා ඉතින් උදේට පුළුවන් විදිහට පාඩම් කරනවා. හත හතර ඩියුටි කරලා හවස වැඩ පාඩම් කරන්න අමාරු. ඒක නිසා. ඉතින් මොනවාද ඔයාලගේ විස්තර? මොනවද කරන්නේ මේ දවස්වල? මෙහෙම පාඩම් කරද්දි කල්පනා වෙනවා අපි ඇත්තටම ජීවත් වෙද්දි ජීවත් වෙන්න ඕනේ අනිත් මනුස්සයාට කරදරයක් වෙන්නේ නැතුව. මට ඒක නිකන් හිතිච්ච එකක්. මං කියන්නේ අපි අපේ ලෝකේ ජීවත් වෙන්න ඕන. හැබැයි ඒ ලෝකේ අපි ජීවත් වෙද්දි ඒක අනිත් එක්කෙනාගේ ලෝකෙට කරදරයක් නම් එතන පොඩි අවුලක් තියෙනවා නේද? මං හිතන්නේ අපි අපේ ලෝකේ ජීවත් වෙන්න ඕනේ අනිත් අයගේ ලෝකවලට කරදරයක් වෙන්නේ නැතුව. මං හිතනවා මං වැරදි නැතුව ඇති කියලා. මට ඉතින් මේ ටිකේ වෙච්ච දේවලුත් එක්ක මගේ ඔළුවට ආව දෙයක්. හැම වෙලාවෙම මම try කරන්නේ මගේ ලෝකෙ මං ජීවත් වෙන්න සහ මගේ ලෝකෙන් අනිත් අයට අනිත් අයගේ ලෝකවලට කරදරයක් වෙන්නේ නැතිව ඉන්න. මං හිතනවා ඒක හොඳ පුරුද්දක් කියලා. ඉතින් ඔයාලගෙත් තියෙන හොඳ පුරුද්දක් කියාගෙන යන්න.